iBond කියලා පිළිගන්නවා සියලුම දෙනා මගේ YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ 2019 වෙනකොට වීඩියෝ එඩිට් කරන්න පුළුවන් හොඳම software කීපයක්. පළවෙනි එක තමයි Filmora 9. ඉතින් මේ software එක වීඩියෝ එඩිට් කරන්න පුළුවන් solution ගොඩක් තියෙනවා කියලා තමයි කියන්නේ. ඒ වගේම තමයි ඔයාලට මේක සල්ලි දීලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් free version එක භාවිතා කරන්න. මම නම් කියන්නේ මේ software එක සල්ලි දීලා ගන්නවා නම් ගොඩක් හොඳයි. ඒ වුණාට එහෙම කරන්න බැරි කෙනෙක් ඉන්නවා නම් එයාලට free version එක පාවිච්චි කරන්න පුළුවන්. Creativeartlk ආයතනය විසින් ප්‍රතිසංස්කරණය කරන ලද Adobe Premiere Pro CC 2018 version එක ඔයාලට download කරගන්න පුළුවන්. මේ වෙනකොට CC 2019 version එකක් develop වෙලා ඉවරයි කියලා තමයි කියන්නේ. කොහොම නමුත් Adobe Premiere Pro අපිට සල්ලි දෙන්නේ නැතුවත් ගන්න පුළුවන්. හැබැයි day 7ක් විදියට තමයි company එක recommend කරන්නේ. මේ දවස් 7 ඉවර වුණාට පස්සේ අපිට ඕන නම් ආයෙ free version එක අරගෙන install කරන්න පුළුවන්. හැබැයි මම නම් කියන්නේ ඉක්මනටම license කරන එක හොඳයි කියලා. මේ software ඔක්කොම download කරන link මම පහළ description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මේවා free විදියට download. Vegas Pro මේ software එකත් Adobe Premiere Pro හා එක සමානව යන software දෙකක්. ඒ වුණාට මේ software එක යම් ස්ථානවල ඉතාමත් හොඳ තත්ත්වයක පෙන්නුම් කරනවා. Vegas Pro macOS එකට තමයි ගොඩක් හොඳ performance හම්බ වෙනවා කියලා කියන්නේ. නමුත් මේක Windows operating system එකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ මං හිතනවා ඔයාලට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා වීඩියෝ එඩිටිං සම්බන්ධව. මම subscribe කරන්න, ඒ වගේම like කරන්න, comment කරන්න ඔයාලගේ තියෙන අදහස්. ඔයාලට හිතෙන්නේ මේ software ටිකකින් මොකක්ද හොඳ? ඒවා යටින් comment කරන්න. මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ ඔයාලට සුබ දවසක්.